සියට් කාර් රේඩියල්ස් ද රෝඩ් ඉස් යෝර්ස්. මෙරට තුල බන්ධනාගාර 36ක් ඇති අතර ඒවායේ රඳවිය හැකි රඳවියන් සංඛ්‍යාව 12,000කට ආසන්නයි. කෙසේ වෙතත් මේ වන විට බන්ධනාගාර තුල රඳවියන් 31,000කට අධික සංඛ්‍යාවක් සිටින බවයි බන්ධනාගාර දෙපාර්තමේන්තුව පැවසුවේ. එය බන්ධනාගාර තුල රඳවිය හැකි රඳවියන්ගේ දහිතාව මෙන් 300%කට ආසන්නයි. කොළඹ මැගසින් බන්ධනාගාරය තුල රඳවියන් 670ක් පමණ රඳවිය හැකි අතර එහි රඳවියන් 2000කට අධික ප්‍රමාණයක් රඳවා ඇති බවයි වාර්තා වන්නේ. කොළඹ රිමාන්ඩ් බන්ධනාගාරය තුල රඳවියන් 300ක් පමණ රඳවිය හැකි වුවත් එහි රඳවා ඇති රඳවියන් සංඛ්‍යාව 2000කට අධිකයි. මහර බන්ධනාගාරය තුල රඳවියන් 670කට පමණ ඉඩ පහසුකම් පැවතියද එහි රඳවියන් 2500කට අධික සංඛ්‍යාවක් රඳවා තිබෙනවා. රඳවියන් 270ක් පමණ රඳවිය හැකි ගාල්ල බන්ධනාගාරය තුල රඳවියන් 1100ක් පමණ රඳවා ඇති බවයි බන්ධනාගාර මූලස්ථානයේ පැවසුවේ. මෙම තත්ත්වයේ හේතුවෙන් බොහෝ බන්ධනාගාර තුල සැකකරුවන්ට මුර ක්‍රමයට නිදා ගැනීමට සිදු ඇති බවයි වාර්තා වන්නේ. සෙසු බන්ධනාගාර තුලද මෙවැනි තත්ත්වයක් මතුවීම හේතුවෙන් බන්ධනාගාර නිලධාරීන්ද දැඩි අපහසුතාවකට මුහුණ දී සිටිනවා. මෙවන් පසුබිමක බන්ධනාගාර නිලධාරීන්ගේ වැටුප් අඩු මට්ටමක පැවතීම හේතුවෙන් මෙවන විට ඔවුන්ද සිය රැකියාව අතහැර යන තත්ත්වයක් උද්ගත වෙති බව බන්ධනාගාර ආරංචි මාර්ග සඳහන් කළා. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.